රසනලි කෝලමු අමතින් පිපුණා කිංකිණි නාදෙදී නිල්වන්නේත් විලි. Hey guys, this is my first vlog 2026. ඉතින් ඔයාලා හැමෝටම ලැබුවා වූ 2026 අවුරුද්ද සුබම සුබ අවුරුද්දක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. May your dreams come true. ඉතින් මේ ලෙක්චර් ටයිම් එකක්. So guys, ඔයාලට කොහොමද? ඔයාලා මොකද හිතන්නේ මේ අවුරුද්ද ගැන කමෙන්ට්ස් කරන්න. මේ තවත් දවසක් ඉතින් අපි එළියට ආවා බ්‍රෙක්ෆාස්ට් එකත් යාළුවනේ. ඉතින් ඔයාලත් ආසද ව්ලොග්ස් බලන්න? එහෙනම් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න යාළුවනේ. ඒ වගේම ව්ලොග්ස් and shorts බලලා නැති කෙනෙක් නම් ටොයිටි channel එකේ අනිවාර්යයෙන්ම බලන්න. කලින් ව්ලොග්ස් and shorts බලලා කමෙන්ට්ස් කරන්න ඔයාලා මොකද හිතන්නේ කියලා. ඉතින් දැන් අපි ඉන්නේ බොඩි වොෂ් එකක් දාන්න ඇවිල්ලා වාහනේට. ඉතින් ඊට පස්සේ අපි ගියා ෂොපින් කරන්න. අපිට හදිසියේ පාටියක් තියෙනවා. ඉතින් ඒකට. ඉතින් මේ විදිහට තමයි එදා දවස ගත වුණේ. ඉතින් එදා දවසේ ඉක්මනින්ම ගත වුණා යාළුවනේ. හවස් වුණා. And it was nice day, guys. ඉතින් අද අපිට පාටියක් තියෙනවා මේ තවත් දවසක් යාළුවනේ. It was good day. ඉතින් මේ අවුරුද්ද ඉක්මනට ගත වෙනවා වගේ. ඔයාලට එහෙම දැනෙන්නේ නැද්ද යාළුවනේ? So guys, මේ විදිහට එදා දවසත් ඉක්මනට ගත වුණා. ඉතින් ඔයාලත් ආස නම් මේ වගේ vlogs බලන්න, shorts බලන්න අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න යා guys. See you in next vlog. Bye bye.